Balance is not a destination, it's a dance. අපි හැමෝම උත්සාහ කරන්නේ ජීවිතේ සමබරතාවය සොයාගන්නයි. රැකියාව, පවුල සහ පෞද්ගලික සතුට අතරමැද ලක්ෂ්‍යයක් අප සොයනවා. නමුත් සැබෑ ජීවිතය යනු ස්ථාවරව පවතින දෙයක් නොව, එය ගලා යන ගංගාවක් වැනිය. True Ink Daily හි අප විශ්වාස කරන්නේ සමබරතාවය යනු නිශ්චලව සිටීම නොව, මනාව නටන්නට ඉගෙන ගැනීම බවයි. The two wings of a bird. කුරුල්ලෙකුට පියාසර කිරීමට පියාපත් දෙකම අවශ්‍ය වන්නා සේම පූර්ණ මිනිසෙකු වීමට අන්ත දෙකක එකතුවක් අවශ්‍ය වේ. The outer effort. බාහිර උත්සාහය. ඔබේ ඉලක්ක, රැකියාව සහ දෛනික වගකීම්. The Zoba, the inner silence. අභ්‍යන්තර නිහඬතාවය. ඔබේ භාවනාව, සංසුන් බව සහ මනසේ සාමය. The Buddha. ඔබ බාහිර ලෝකයේ කෙතරම් කාර්යබහුල වුවත් ඔබේ අභ්‍යන්තරයේ කුඩා නිහඬ කොනක් පවත්වා ගත හැකි නම් ඔබ සැබෑ සමබරතාවය අත්කරගෙන ඇත. අද දවසේ පීඩනය වැඩි යැයි දැනෙන ඕනෑම මොහොතක තත්පර තිරකට ඔබේ කාර්ය නවත්වා ගැඹුරු හුස්මක් ගන්න. ඔබ කරමින් සිටින දේ දෙස සාක්ෂිකරුවෙකු ලෙස බලන්න. ඒ කුඩා විවේකය ඔබේ මුළු දවසම සමබර කිරීමට සමත් වනු ඇත. ජීවිතය යනු ගැටලුවක් නොව එය අත්විඳිය යුතු අලංකාර අභිරසයකි..